Hi guys, ඔන්න මම අද ඇවිල්ලා තියෙන්නේ BAW E7 එක ගැන වටිනා වීඩියෝ එකක් ඔයගොල්ලන්ට අරගෙන. මේ වීඩියෝ එක EV vehicle එකක් ගන්න බලාගෙන ඉන්න ඔයාට ඉතා වටිනා වීඩියෝ එකක් වෙයි කියලා මං හිතනවා. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ඒක නෙමෙයි. මේ YouTube industry එකට අලුතෙන් එකතු වෙච්ච මට ඔයගොල්ලෝ ලොකු සපෝට් එකක් දෙයි කියලා බලාපොරොත්තු වෙනවා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ශ්‍රී ලංකාවේ අලුත්ම ඇෆෝඩබල් ඉලෙක්ට්‍රික් කාර් එකක් ගැන හොයනවද? එහෙනම් මෙන්න BAW E7 නගරයේ දෛනික ගමන් සඳහා නිර්මාණය කරපු කම්පැක්ට් ඉලෙක්ට්‍රික් වෙහිකල් එකක්. ශ්‍රී ලංකාවේදී BAW E7 එක විශේෂ වෙන්නේ එහි ඇෆෝඩබල් ප්‍රයිස් එක නිසායි. දැනට ලෝකල් මාකට් එකේ මිල ආසන්න වශයෙන් රුපියල් මිලියන 4.5 සිට රුපියල් මිලියන 5ක් අතර දක්නට ලැබෙනවා. මිල ඩීලර්, මොඩල්, ඉයර් සහ අවైలබිලිටි අනුව වෙනස් වෙන්න පුළුවන්. E7 එකේ ලොකුම වාසියක් තමයි ඉලෙක්ට්‍රික් ඩ්‍රයිවිං පෙට්‍රල් හෝ ඩීසල් වාහනයකට සාපේක්ෂව ඩේලි රනින් කොස්ට් එක අඩු කරගන්න පුළුවන්. ඒ නිසා ඔෆිස් යන අයට, ස්කූල් රන්ස් සහ නගරයේ දෛනික ගමන් කරන අයට මේක ප්‍රැක්ටිකල් චොයිස් එකක්. කොම්පැක්ට් සයිස් එක නිසා බිසි සිටි රෝඩ්ස් සහ පාකින් වලදීත් පහසුව ලබා දෙනවා. 2025 E7 ස්පෙසිෆිකේෂන්ස් අනුව බැටරි රේන්ජ් එක වර්ෂන් එක අනුව ආසන්න වශයෙන් 170 සිට 220 කිලෝමීටර්ස් දක්වා සඳහන් වෙනවා. ඒ වගේම E7 එකේ මොඩර්න් ටච් වගේම රිවර්ස් කැමරා සහ සේෆ්ටි ෆීචර්ස් වගේ පහසුකම්ද තියෙනවා. අඩු රනින් කොස්ට් එකක්, ප්‍රැක්ටිකල් ඩිසයින් එකක් සහ ඉලෙක්ට්‍රික් ඩ්‍රයිවිං එක්ස්පීරියන්ස් එකට ඕනේ නම් BAW E7 ගැන අනිවාර්යයෙන්ම බලන්න. ඔයාගේ නෙක්ස්ට් ඉලෙක්ට්‍රික් කාර් එක BAW E7 වෙයිද? ඔයාගේ අදහස දැන්ම පහලින් කමෙන්ට් කරන් යන්න. වීඩියෝ එකට ලයික් පාරක් දාලා සබ්ස්ක්‍රයිබ් එකකුත් දාගෙන යන්න හොඳේ.